අයිබෝන් කියලා ඔයාලා අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම තිෂේන්. අද අපි කතා කරන්න හදන්නේ After Effects based Photoshop basic tutorial series එකේ දෙවනි වීඩියෝ එක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ගේන්න හදන්නේ Photoshop වල තියෙන tools තුනක් ගැන. ඒ tools තුනේ නම් කිව්වොතින් move tool එක, marquee tool එක, lasso tool එක, ඔන්න ඔය නම් තුන සඳහන් මේ ටූල්ස් ගැන තමයි අද මම කියන්න හදන්නේ. ඉතින් මම මේ පාර මේ දවස්වල ගන්න වීඩියෝස් වලදී මෙන්න මේ වගේ ටූල් තුන ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මගේ Photoshop එක ඕපන් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මගේ Photoshop එක ඕපන් වෙනවා. ඔයා මගේ Photoshop basic tutorial series එකේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔන්න මෙතනින් කාඩ් එකක් ඩිස්ප්ලේ වෙයි. ඒක ක්ලික් කරලා ඒක ගිහිල්ලා බලන්න. ඒක දැම්ම බලන්න යන්න එපා. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ඒක ගිහිල්ලා බලන්න. ඉතින් මම මේකේ new project එකක් ඕපන් කරගන්නවා. ඉතින් මං ගිය පාර ඕපන් කරගත්තු new project එක මෙතන ඕපන් කරගත්තා. ඉතින් මම කතා කරන tools තුනේ icon ගැන කිව්වොත් මෙන්න මේක තමයි move tool එක. ඊට පස්සේ මේක තමයි marquee tool එක, මේක තමයි lasso tool එක. ඉතින් මේ tools තුනට වෙන වෙනම වැඩ තියෙනවා. මම මුලින්ම move tool එක ගැන කතා කරනවා. move tool එක ගැන කතා කරන කලින් මම පොඩ්ඩක් මේ marquee tool එක පැත්තට යනවා. ඉතින් marquee tool එකේදී අපිට පුළුවන් මම ඒකට ඔයාලට image එකක් import කරලා පෙන්නන්නම්. image එකක් import කරගන්න පුළුවන් මෙතන file ගිහිල්ලා open දීලා මම තෝරගන්නම්. මම මෙන්න මේක තෝරගන්නවා. ඉතින් මම මේක මෙතනට import කරගත්තා. ඊට පස්සේ මේක මම මෙතන තියෙන marquee tool එක උඩ click කරනවා. ඉතින් මේක උඩ right click කරොත් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන rectangle marquee tool එක, elliptical marquee tool එක, single row marquee tool එක, single column marquee tool එක, ඔය වගේ marquee tools තියෙනවා මෙතන 4ක්. ඉතින් මම මේකෙන් මෙන්න මෙතන තියෙන rectangle marquee tool එක උඩ click කරගන්නවා. ඊට පස්සේ මම මෙතන තියෙන මගේ මේ කාර් එකේ වටේට rectangle එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ වගේ අපිට rectangle එකක් ඇඳ ගන්න පුළුවන්. ඉතින් මම මේක rectangle එක ඇඳගෙන ඉවර වෙලා මම mouse එකෙන් අත ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කොටුවක් ඔයාලට පෙන්නනවා. ඉතින් මම ඒකෙදි මම මේක වෙනම layer එකක් විදිහට ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේක මේ තියෙන ෆොටෝ එකේ කෑල්ලක් විදිහට නෙමෙයි වෙනම layer එකක් විදිහට. ඉතින් ඒක අපිට කරන්න තියෙන්නේ control J කියන දෙක press කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන move tool එක අරගෙන මේක අපිට පුළුවන් එහෙම ගෙනියන්න. ඉතින් මේ අපේ image එකට කිසි හානියක් වුන්නේ නැහැ. image එක ඒ විදිහටම තියෙනවා. ඒ වගේම අරක කැපිලක් තියෙනවා. ඉතින් මම අර layer එක ආයෙ delete කරගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මේකේ rectangle marquee tool එක ගැන. ඒ වගේම මෙතන තියෙන marquee tools ඔක්කොම ගැන මේකෙන් පොඩි අදහසක් ගන්න පුළුවන්. ඉතින් මම මේකේ තියෙන elliptic marquee tool එකත් tickle marquee tool එකත් ඔබාගෙන මම මේකේ වටේට රවුමක් අඳිනවා. ඉතින් මේකේ දැන් මම elliptic marquee tool කියන රවුමක් වගේ marquee tool එකක්. ඉතින් ඒක නිසා මට මෙතන රවුමක් තමයි පෙන්වන්නේ. මම මෙතන රවුම තියාගන්නවා. ඊට පස්සේ මම මේකේ selects ගිහිල්ලා මෙතන තියෙන transform selection කියන එකට click කරනවා. ඊට පස්සේ අපිට මේක transform කරගෙන අපිට ඕන විදියට මේක හදා ගන්න පුළුවන්. මේක rectangle එකේ edit කරගන්න පුළුවන්. ඉතින් මම ඒක මට ඇත්තටම කියන්න අමතක වෙච්ච දෙයක්. ඉතින් දැන් මම මේක මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මගේ layer palette එකේ තියෙන layers යටතේ මගේ මේ background එක තියෙනවා. ඉතින් මම මේ background එක double click කරගෙන මේක මේ විදිහටම තියෙද්දි okay කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ මම move tool එක අරගන්න. move tool එක අරගෙන ඉවර වෙලා මෙන්න මේක මේ විදිහට move කරනවා. ඉතින් මේකෙදි වෙන්නේ අර image එකට හානියක් වෙනවා. මොකද මෙන්න මේකේ මෙතන තියෙන හිඩස මතු වෙනවා.
ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඔයාට අර ක්‍රමෙත් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ ක්‍රමේ වුණත් අපිට පාවිච්චියට ගන්න පුළුවන්. හරි ඉතින් මගේ මෙන්න මේ විදිහට තමයි මේකේ තියෙන ඉතින් මම හිතනවා ඔයාලට මාකි ටූල් එක ගැන පොඩි හරි අවබෝධයක් එනවා ඇතේ කියලා. ඉතින් මම මේකේ දැන් යනවා ලැසෝ ටූල් එකට. ඒ වගේම ඔයාලට මම හිතනවා මෙතන තියෙන මූව් ටූල් එක ගැනත් ඔයාලට යම්කිසි අවබෝධයක් ඇති කියලා. ඉතින් මම මේ control z press කරලා මම ආයේ මුල් තිබ්බ තත්ත්වෙටම හදා ගන්නවා. හැම මොකක් හරි software එකකදී ඔයාගේ තියෙන වැරදීමක් වුණා තින් ඔයාලා තියෙන control z press කරලා ඒක අනිත් පැත්තට යවන එක. ඉතින් මම මේකේ අපිට මේ image එක ලොකු කරගන්න ඕන නම් අපිට තියෙන මේකේ alt එක ක්ලික් කරලා ඔයාගේ mouse එකේ තියෙන scroll එක මෙහෙම ඉදිරියට කරකවන්න. ස්ක්‍රෝල් කරන්න. ඉතින් අපි එහෙම ස්ක්‍රෝල් කරද්දි ඒ ඉමේජ් එක ලොකු වෙනවා, පිටිපස්සට යවද්දි ඉමේජ් එක පොඩි වෙනවා. එහෙම තමයි Photoshop වලදී ඉමේජ් එකක් ලොකු පොඩි කරගන්නේ. ඉතින් දැන් අපි කතා කරමු මෙතන තියෙන lasso tool එක ගැන. lasso tool එක යටදී අපිට තියෙන lasso tools තුනක්. එකක් තමයි lasso tool, අනිත් එක polygonal lasso tool, අනිත් එක තමයි magnetic lasso tool කියන තුන. ඉතින් මේ lasso tool කියන එකෙන් අපිට පුළුවන් මෙන්න මේකේ වටේට මෙන්න මේ වගේ ඇඳ ගන්න. ඉතින් අපිට මේක ඇඳ ගන්න නම් පොඩ්ඩක් අත හොඳට හුරු වෙන්න ඕන මේ වගේ අඳින්න පුළුවන් විදිහට. ඉතින් ඔයාට ඒක පුළුවන් නම් මේ tool එක පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් මම මේක control D press කරලා මේක නැති කරගන්නවා. ඊට පස්සේ මම මේකේ polygonal lasso tool කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේක නම් කරන්නේ දිගට තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ කියන්නේ අපිට හතරස් කොටුවක් කපා ගන්න ඕන නම් මේකෙන් මෙන්න මේ වගේ අපිට ඇඳ ගන්න පුළුවන්. ඉතින් මම මේකේ මෙන්න මේ විදිහට මේකේ වටේ ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට ෆෑන් එකෙන් වැඩිපුර වැඩ ගන්න සද්දයක් එනවා. ඉතින් මේ වගේ මැෂින් එක කූල් කරගන්නවා. ඉතින් මේ වගේ කරලා ඉවර වෙලා අපිට මේක වෙනම ලේ එකක් විදිහට ගන්න පුළුවන්. control J press කරලා. ඉතින් මම මේකේ වෙනම ලේ එකක් විදිහට ගත්තා. ඊට පස්සේ මම ආයි move tool එකට යනවා. move tool එකට ගිහිල්ලා මම මේක මෙන්න මේ විදිහට move කරනවා. ඉතින් ඒකෙදිත් අපිට බලා ගන්න පුළුවන් මේකට background එකට කිසිම හානියක් නොවන පරිදි මේක අපිට කපා ගන්න පුළුවන් වුණා. ඉතින් මම මේක ඒක delete කරගන්නවා. ඊට පස්සේ මම lasso tool වල තුන්වෙනි tool එක ගැන කතා කරනවා. ඉතින් මම මේ තුන්වෙනි tool එක තමයි magnetic lasso tool කියන එක. ඉතින් magnetic lasso tool කියන එක උඩ මම ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවර වෙලා මම මේකේ මෙන්න මේක වටේ අපිට මෙන්න මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අඳින ගණන් අර මුලින් අදපු එකට වඩා ඉතාමත් ලේසි. ඉතින් මම මේකේ ඇඳේ නැහැ. ඉතින් ඒක මහා වාතයක්. ඉතින් මම ඒක නිසා මේක උඩ ඇඳින්න ගියේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ උමනාව අනුව මේක උඩ හරි ලස්සනට මාස්ක් එකක් වගේ එකක් ඇඳගෙන control J press කරලා ඒක වෙනම layer එකක් විදිහට අරගෙන ඒ object එක ඒ විදිහට තියාගන්න. ඉතින් මේකෙන් අපිට පුළුවන් object එකක් එක විදිහකට තියාගන්න. background එක නැති කරලා object එක විතරක් තියෙන විදිහට අපිට මේක තියාගන්න පුළුවන්. ඉතින් ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙතන තියෙන magnetic lasso tool කියන එක. ඉතින් මම හිතනවා මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මගේ Telegram channel එකක් තියෙනවා. ඉතින් ඒ Telegram channel එකට join වෙන්න මම පල්ලෙහා description එකේ මම ඒ link එක දාලා තියෙනවා. ඒක click කරලා ඔයාලට කැමති නම් join වෙන්න පුළුවන්. ඉතින් ඒකදී මම මගේ අලුතින් දාන වීඩියෝ editing පිළිබඳව ඒ වගේ දේවල් මම ඒකට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඊට එහාපැත්තේ තියෙන bell notification එක click කරන්න. ඉතින් ඔයා subscribe කළා නම් තියෙන්නේ ආයෙ subscribe button එක ඔබන්න එපා. එතකොට unsubscribe වෙන එක වෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් like කරන්න.
ඒ වගේම ඔයාලට තියෙන වීඩියෝ එඩිටින් පිළිබඳව මේ වීඩියෝ එක ගැන තියෙන අඩුපාඩු මේ වීඩියෝ එකේ හොඳ පල්ලෙහෙන් කමෙන්ට් කරන් යන්න අමතක කරන්න එපා. ඉතින් මම ඉතින් මේ වීඩියෝ එක නවත්වනවා. ඒ වගේම ඔයාගේ යාළුවන් අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ජය වේවා.